පසුකාලීන ඉතිහාසයේ පටන් සිත් නිවුණු ඒ වගේම සිත් නිවාගත යුතු ඇසළ පුරපසළොස්වක පොහෝ දිනය අදයි. සිද්ධාර්ථ කුමරුන් මහාමායා දේවීන් කුස තුල පිළිසිඳ ගැනීම ඇතුළු සම්බුද්ධ චරිතයේත් වස් ආරාධනා පින්කම් ඇතුළු ශාසන ඉතිහාසයේත් වැදගත් සිදුවීම් ගණනාවක් අද ඇසළ පුර පොහෝ දිනයක් වැනි දිනක සිදුව තිබෙනවා. ස්වාධීන රූපවාහිනිය ඔස්සේ ඔබේ ගතත් සිතත් ආධ්‍යාත්මිකව සුපෝෂණය කරන්නට විශේෂයෙන්ම අපේ රටේ අනාගතය බාරගන්න තරුණ පරපුර බුදු දහමින් ආධ්‍යාත්මිකව පිරිපුන් කරන්නට මේ වැඩසටහන ගෙන එන්නේ නිවෙන තුරුණු සිත් නමින්. අදත් නිවෙන තුරුණු සිත් වැඩසටහනට අපි ඊටාම ගෞරව නමස්කාර පෙරදරිව ආරාධනා කළා බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ ප්‍රධාන අනුශාසක ආචාර්ය මිරිසේ ධම්මික ගෞරවනීය ස්වාමීන් වහන්සේට. අවසරයි අපේ හාමුදුරුවනේ. උන්වහන්සේ වගේම බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ සිංහල හා ඉංග්‍රීසි කියන මාධ්‍ය දෙකේම දහම් පාසල්වල ඉගෙනුම ලබන දරුදැරියන් ඒ වගේම මේ දහම් දැනුම දරුවන්ට ලබා දෙන ගුරු භවතුන් අද දවසේ අපේ වැඩසටහනත් එක්ක එකතු වෙනවා. බොහෝ වෙලාවට මෙවැනි වැඩසටහනකදී අපි කරන්නේ ගෞරවනීය ස්වාමින් වහන්සේගෙන් අපි ප්‍රශ්න අහනවා, උන්වහන්සේ පිළිතුරු ලබා දෙනවා. හැබැයි මේ ආකෘතිය පොඩ්ඩක් වෙනස් කරලා තරුණ දරුවන්ගේ ප්‍රශ්න අපේ ගෞරවනීය ස්වාමින් වහන්සේ වෙත ඉදිරිපත් කරලා එය ඔබේ ප්‍රශ්නයක් බවට පත් කරලා අපි මේ වැඩසටහන ඉදිරියට ගෙන යන්න බලාපොරොත්තු වෙනවා. අද දවස අපි මේ සම්බුද්ධ චරිතයේ ශාසන ඉතිහාසයේ වැදගත් සිදුවීම් පිළිබඳව කතා බහ කළා. ඒ වගේම වඩා වැඩි අවධානයක් යොමු කළ යුතු වන්නේ තරුණ පිරිස නිවුණු සිතින් යුතුව අනාගතයට මුහුණ දීම. මේ නිවුණු සිතකින් අනාගතයට මුහුණ දෙන්න නම් තරුණ ප්‍රජාව තුළ නිවැරදි දැක්මක් තිබෙන්න ඕන. මේ නිවැරදි දැක්ම ජීවිතයට ලං කරගන්න ආකාරය තේමාවක් බවට පත් කරගනිමින් අපි අද වැඩසටහන ඉදිරියට ගෙන යන්න සූදානම්. බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ ප්‍රධාන අනුශාසක ආචාර්ය මිරිස්සේ ධම්මික ගෞරවනීය ස්වාමින් වහන්සේට අපි ආරාධනා කරනවා වැඩසටහන ආරම්භ කරමින් මේ ප්‍රවේශාත්මක අනුශාසනාව සිදු කිරීමට. උතුම් තුනුරුවන් සරණයි අමිල මහත්මයාණෙනි, පින්වත් ආචාර්ය මණ්ඩලයේ ගුරු මෑණිවරුනි හා පින්වත් දූ දරුවනි, මේ රටේ හෝ ලෝක කොතනක හෝ වෙසෙමින් මේ උතුම් නිවෙන තුරුණු සිත් සදහම් සාකච්ඡාව ශ්‍රවණය කරන සියලුම පින්වත්නි, අමිල මහත්මයා සඳහන් කළා වගේ වසානේ ආරම්භය හා සමගින් ඇසළ පුර පසළොස්වක පොහෝදා දවස උදා වෙලා පවතිනවා. සම්මා දිට්ඨි යහපත් වූ දැක්මක්, නිවැරදි දැක්මක් බුදුරජාණන් වහන්සේගේ ඒ උතුම් ඉගෙනීම් තුලින් මේ සම්බුද්ධ ශාසනයෙහි ඇවතුම් පැවතුම් එනම් චර්යාව තුළ අපි චතුරාර්ය සත්‍ය ධර්ම අරමුණු කොටගෙන චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම අරමුණු කොටගෙන පවත්වන්නේ කෙසේද කියන අදහසයි අපි වඩාත්ම අමිල මහත්මයාණන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ ඒ උතුම් ඉගැන්වීම් අනුව ආර්ය අෂ්ටාංගික මාර්ගය, එතකොට අංග 8කින් යුක්ත මාර්ගය ඔබ සියලු දෙනාම හොඳින් අහලා තිබෙනවා. ධම්මචක්කවපවත්තන සූත්‍ර දේශනාව තුළ ආර්ය අෂ්ටාංග මාර්ගය ආරම්භ වෙන්නේ සම්මා දිට්ඨි යහපත් වූ දැක්ම කියන වචනයත් එක්ක. එතකොට අද පොහොයත් එක්ක ඇසළ පුර පසළොස්වක පොහෝදා දවසක එහි විශේෂත්වයක් තිබෙනවා. එනම් පළමුවන දේශනාව ධම්සප්පවතුන් සූත්‍ර දේශනාව සිද්ධ කළ ඒ පොහොය. එතකොට එහි ප්‍රධානම කරුණ වන්නේ ඒ ආර්ය අෂ්ටාංග මාර්ගය. අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ. එතකොට එහි පළවෙනි කරුණ තමයි සම්මා දිට්ඨි, යහපත් වූ දැක්ම. ලෝකේ විවිධ ජාතීන්, විවිධ සංස්කෘතීන්, විවිධ ආගමිකයන් අතර හෝ සමහර විට කමිල මහත්මයාණන් හිතන අපිට කිසිම එහෙම විශේෂ ආගමක් නැහැ, අපි නිදහස හිතන අය කියලා. මේ කවුරු කොහොම හිතුවත් අපි කොහොමද බෞද්ධ දර්ශනයට අනුව නිවැරදි දැක්මක් හැටියට තීරණාත්මක අදහසට එන්නේ? බුදුදහම තුළ ආර්ය අෂ්ටාංග මාර්ගයේ සම්මා දිට්ඨියට අනුව
කම්මස්සකතා සම්මාදිට්ඨි විපස්සනා හේවත් චතුසත්‍ය සම්මාදිට්ඨි. කම්මස්සකතා සම්මාදිට්ඨි කියන්නේ කර්මානුරූපව හොඳ නරක අනුව කුසල් අකුසල් අනුව අපි හිතන්න පුළුවන්කම තිබෙන්න ඕනේ. දැන් සරලව ගත්තොත් එහෙම ඔබ සිනාසුනොත් ඔබට සුපසංසිනාවක් අනිත් අයගෙන් ලැබෙයි. අපි එහෙම හිතමු. ඔබ හොඳ වචන කතා කළොත් ඔබට ලැබෙන ප්‍රතිචාරය මధు භාෂිනී හෝ මధు භාෂක වෙන්න පුළුවන්. ඔබ හොඳ ක්‍රියාවන් සිද්ධ කළොත් හොඳ ක්‍රියාවන් කළේ කිව්වේ Tamanට ගහනවට බයිනවට විපතක් කරනවට කැමති නැත්තම් ඇයි එවැනි ක්‍රියාවක් සිතුවිල්ලකින් මනෝ කර්ම හෝ වචනයෙන් වචී කර්ම හෝ කයෙන් කාය කර්ම වශයෙන් සිද්ධ කරන්නේ. මට සිදුවෙන්ට යන දෙයට මම අකමැති නම් එවැනි දෙයක් තවත් කෙනෙකුටවත් මම කරන්නේ නැහැ කියන තැනක ඔබට හිතන්න පුළුවන්කම තිබෙන්න ඕනේ. මේක තමයි එතකොට හොඳ නරක තේරුම් ගැනීම. පව්පින් විශ්වාස කර ගැනීම. කුසල් අකුසල් විශ්වාස කර ගැනීම. අමිල මහත්මයානේ තව අපිට මේක සරල කරගන්න පුළුවන්. සැප සහ දුක කියලා. මේ ලෝකේ හැම මිනිස්සෙක්ම හොයාගෙන යන්නේ සැප. දුකට කවුරුවක් කැමති නැහැ. කඳුලකට දුකින් හිත රිදිලා කඩා වැටෙන කඳුලකට කවුරුවක් කැමති නැහැ. පැලේ හිටියත් හිතේ සතුටට කැමති. මෙන්න මෙතනින් ආරම්භ කළ එහෙමනේ යහපත් වූ දෙයක්ම කරන්න. බුදුදහමට විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි සියල්ලටම මුල් වෙන්නේ මනස. මතකනේ වචනේ මනෝ පුබ්බංගමා ධම්මා. මනස තමයි ශ්‍රේෂ්ඨම පූර්වාංගම වෙන්නේ ශ්‍රේෂ්ඨ වෙන්නේ. එතකොට ඔබ කරන කියන හිතන දේත් එක්ක පිරිසුදු හිතක් තිබෙනවා නම් බුදුදහම ගන්නන්නේ එතකොට ඒවා අලෝභ, අදෝස, අමෝහ. සම්මුතිය තුල පැවැත්මට මම මගේ කියලා පැවැත්තුවට පරම සත්‍ය වශයෙන් කිසිවක් මේ ලෝකේ ස්ථිර සදාකාලික වෙන්නේ නැහැ. හටගත්ත සියල්ල වගේම ඉපදුණු හැම කෙනෙක්ම නැතිව යන ලෝකයක් තුල මම මට දක්වන ලිංගතුකම වගේම මේ ලෝකේ හැම මිනිස්සෙකුටම යහපත් වූ ප්‍රතිචාරයක් දක්වන ලෙසින් යහපත් වූ සිතුවිලි තුලින් ජීවිතය පාත්තන්න ඕනේ. ඒක අපි හඳුනනවා අලෝභ, අදෝස, අමෝහ. ඒ වගේම හිතේ දැඩි ආසාවෙන් තොරව යහපත් ලෙස සම්මතයේ තුල පවත්ව මම මගේ කියලා. හැබැයි හිතෙන් දැඩිව ගත්තේ නැහැ. වෙනස් වෙන තැන ගැටීමක් නැහැ. ඒ වගේම අමෝහ අපි හොඳින් තේරුම් ගන්නවා මේ ලෝකයේ සියල්ලම හටගත් වගේම නැති වෙන වගේම මම කෙරෙහි මට ඕන විදියට කිසිවක් පවතින්නේ නැහැ කියන අවබෝධයෙන් දැක්මක් ඇති කරගන්න. මෙන්න මේ සිතුවිලිත් එක්ක ඔබට පුළුවන් නම් හිතන්න කියන්න කරන්න කම්මස්ස කතා සම්මාදිට්ඨි. පින්පව් හඳුනනවා. හොඳ නරක හඳුනනවා. තරුණ දරුවනේ ඔබ තවත් වචනයක් කියයි. මනුස්සකම හඳුනනවා. අන්න ඒක ගොඩක් අමිල මහත්මයාණන් වටිනවා. මනුස්සත්වයේ නාමයෙන් හැසිරෙන්න. ඒ වචනේ ඇහෙනවනේ. ඒක ඔබට දැනෙනවා. කම්මස්ස කතා සම්මාදිට්ඨි. ඊළඟට විපස්සනා හේවත් චතුසත්‍ය සම්මාදිට්ඨි. විපස්සනා විශේෂයෙන් දකින්න වෙනස දකින්න මොකද්ද? හටගන්න හැම දෙයක්ම නැතිව යනවා. ඉති ඉමස්මින් සති ඉදං හෝති ඉමස්මින් අසති ඉදං නොහෝති. මේ හේතුන් නිසා මේ ඵලය හටගත්තා. මේ හේතුන්ගෙම විසිරයාමෙන් ඵලයක් නැති වෙනවා. මේක විශේෂයෙන් දකින්න. මේ කයත් එක්ක පමණක් නෙමේ ලෙඩ වෙනවා කියන තැන. අපේ සිතුවිලිත් එක්කම හට අරගෙන බිඳී නැතිව යනවා. උපාද තිති භංග හට අරගෙන බිඳී නැතිව යනවා. ඒ නිසා සමහර ටික දරුවනේ තදාසාවන් හිතට ආවත් අර සම්මතයට නොගැලපෙන, ධර්මයට අනුව නොගැලපෙන, මනුස්සත්වයට අනුව නොගැලපෙන ඔබට තේරෙනවනේ. රාගය, දේශය, තරහව, වෛරය, දැඩි ආසාව, මගේ අම්මා අප්පච්චි කියපු දෙයට වඩා මට මේක දැනෙන වෙනට මගේ හිත ඉල්ලනවා, මගේ ආසාව, බොහෝ දේවල් එක හිතට දැනෙනකොට මේ සිතුවිලි පවා කිසිවක් ස්ථිර සදාකාලික නැහැ. හටගත් වගේම නැති වෙලා යනවා. හොඳ දේවල් එක්ක හටගත් වගේම නැති වෙලා යනවා. හැබැයි ඒව ඇසුරු කරගෙන නැවත හොඳ සිතුවිලි ඉදිරියට පාත්ගෙන යන්න තරම් පුළුවන්කම ලැබෙනවා. මෙහෙම කතාවක් අහන්න නැති වෙන්න. ඔබ කොච්චර හොඳ කෙනෙක්ද? අය ඔබට මොහොමුනේ. ගෙදරින් අහන්න ලැබෙන්නත් එපා. දරුවනේ ඔගොල්ලෝ මේට කාලිකට ඉස්සෙල් හැදෙනකොට අපි හිතාගෙන හිටියා අපිට අනාගතේ අතදිගු කරලා පෙන්වන්න පුළුවන්කම ලැබෙන ලෝකෙ කොතැනක ජීවත් වුණත් ඒ මගේ පුතා දුව කියලා සතුටු වෙන්න. දැන් ටික වෙනස් වෙලා වචනයක් කතා කළත් හිතේ තියෙන මොකද්ද දැඩිව සැරෙන් අහන හැසිරෙන බව පේනවා. ඇයි මෙහෙම වෙන්නේ? එහෙම නොවෙන්න. හොඳ සිතුවිලි තුල ඔබ තවදුරටත් සියල්ල හට අරගෙන බිඳී නැතිව යනවා. වස්තුන් වගේම සිතුවිලිත්. එහෙත් හොඳ දේ අනුගමනය කරන්න පුළුවන්කම ලැබෙන විපස්සනායේ පළවෙනි දේ. ඒක තමයි අමිල මහත්මයාණන් ඊළඟට අපි ලෝකයේ තුල දකින්න. දැන් මේ තරුණ දරුවන්ට එක විටම ගැඹුරින් සඳහන් කළේ නැති වුණාට මේ ලෝකේ හැම වස්තුවම අස්සාදයෙන් ඔබ දකින්න පුතේ. මේ ලෝකේ දකින්න.
අස්සාදයෙන් දකින්න, පිපුණු මලේ රුව දකින්න. හැබැයි ඔබ දන්නවා මොකද්ද? පෙති ගිලිහි වැටෙන මොහොතකුත් තිබෙනවා. එවිට හඬන්නේ නැහැ ඇයිද මලේ නුඹ පරවුනේ කියලා. එහෙත් පිපුණු මලේ සුවඳ ආග්‍රහණය කොට එහි ප්‍රසන්න බව දැක බුදු පුදට නෙලාගෙන ආවා වගේ අපේ සමහර දුවලා සමහර විටක කොණ්ඩේ හිසේ පවා සරසගත්තා. කෙසේ වෙතත් ඉහළ තැනක තැබුවා. අස්සාදෙන් ලෝකේ දකින්න. එහෙත් හැබැයි ස්වභාවය නම් හටගත්ත හැම දෙයක්ම නැති වෙලා යනවා. හැම හමුවීමකම වෙන්වීමක් තිබෙනවා. කිසිවක ස්ථිර සදාකාලික බවක් නැහැ. ඒ බව දැනගෙන අර කම්මස්ස කතා සම්මාදිට්ඨියෙන් තේරුම් කළ හොඳ නරක පින්පව් කුසල් අකුසල් manussත්වයේ තේරුම් අරගෙන සම්මුතියට අත්වල පටලාගෙන හිටියත් දෙමව්පිය දරුවෝ ආදී වශයෙන් නුඹ මගේ මම ඔබේ කියලා. හැබැයි පරම සත්‍ය අතට අහුවෙච්ච ඇඟිලි කරුවක නිය කැබැල්ලක තරම්වත් හැබැයි අයිතියක් මේ මම කියන මට නෑ කියන එක දැක්මක් ඇති වෙනවා. මෙන්න මේ ලෙසින් නිවැරදි දැක්මක් බුදු දහම තුලින් දර්ශනය තුලින් දැක ගන්න ඔබ උත්සාහ කරගත යුතු වෙන තරුණ දුවේ පුතේ. ලාබාල හිත් තරුණ වයසට පියමන් කරන අමතස්ස ධාරා අමා දොර ළඟට එකතු වෙලා ඔබ අතින් දොරට තට්ටු කරන වේලාවක වගේ මේ සිතුවිලි සමග ජීවිතය ආරම්භ කරන්න. ලෝකයේ දකින්න. අම්මා අප්පච්චිට කැඳව ගන්න. යහළු යෙහෙලියන්ට ඔබ සාකච්ඡාවකට එකතු කරගන්න. සම්මා දිට්ඨි. බත්තර මුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනෙන් අද දවසේ අපේ වැඩසටහනේ සහභාගී වන මේ පිරිසට ආරාධනා කරනවා ඔබේ ප්‍රශ්න ගෞරවනීය ස්වාමින් වහන්සේ වෙත යොමු කරන්නට. අවසරයි පින්වත් ස්වාමින් වහන්සේ. බුදුදහමෙහි සඳහන් මේ සම්මා දිට්ඨිය වර්තමාන සමාජ පරිසරය තුළට පවත්වන්නේ කෙසේද කියලා අපිට පැහැදිලි කර දෙන්න පුළුවන්ද? ගුරුතුමියනි මා මුලින් අපි හැඳින්වීම සිද්ධ කළා වගේ සම්මා දිට්ඨි යහපත් වූ දැක්ම කුසල් අකුසල් හොඳ නරක තේරුම් අරගෙන ජීවිතය පවත්වන්න පුළුවන්කම තිබෙන්න ඕනේ. ඒ වගේම ආධ්‍යාත්මික වශයෙන් අර ලෝකෝත්තර කියන කතාවේදී මේ ලෝකේ පණ ඇති හෝ පණ නැති ඒක අපි හඳුන්වනවා සංකත සංඛාර කියලා. ඒ සියලු වස්තුන් හටගත්ත වගේම නැති වෙනවා. දැන් මේ මූලික අදහසක් ආධ්‍යාත්මික වශයෙන්ුත් ලෝකෝත්තර වශයෙන්ුත් අපි සම්මා දිට්ඨියේදී යහපත් වූ දැක්ම නිවැරදි පැවැත්ම කියන තැනදී පෙන්වුම් කළ දෙනවා. දැන් ඔබතුමියන් ප්‍රශ්න කරන්නේ කතා කරන්නේ වර්තමාන සමාජයට සම්මා දිට්ඨිය කොහොමද අපි අනුගත කරගන්නේ කියන එක. එතකොට වර්තමාන සමාජය තුළ අමිල මහත්මයානි සම්මා දිට්ඨිය නැද්ද? බොහෝ පිරිසක් තුළ හිත් තුළ තියෙනවා. බොහෝ පිරිසක් තුළ හිත් තුළ තියෙන හොඳ නරක මොකක්ද කියන එක වැඩි පිරිසක් තුළ තියෙනවා. හැබැයි මෙතෙන්දි ගැටලුව වෙන්නේ ඒවා ක්‍රියාත්මක කරනකොට ඒ සම්මා දිට්ඨියට අනුව කටයුතු කරනවද කියන එකයි. දැන් අපි නිරන්තරයෙන්ම අර පින්පව් කියන එක කුසල් අකුසල් කියන දේ නිරන්තරයෙන්ම මතු කරනවා. හැබැයි ඒකටත් පසුබිම සකස් කරලා දෙන්න ඕනේ. මා හිතනවා අපි හැම කෙනෙකුටම තේරුම් ගත යුතු බුදුදහමෙන් පෙන්වා දෙන ප්‍රධාන කරුණක් තමයි මේ ලබාගත් මනුස්ස ජීවිතයේ වටිනාකම දුර්ලභ බව පෙන්වම් කළ දෙන එක. බොහෝ කෙනෙකුට තමන් ලැබූ මනුස්ස ජීවිතයේ වටිනාකම තේරුම් අරන්නේ. සම්මා දිට්ඨියට වර්තමාන පරිසරයට එකතු කරගන්න හොඳම දෙයක් තමයි ඔබ ඔය ලබලා තිබෙන මනුස්ස ජීවිතය මොන තරම් අමාරුවෙන් දුර්ලභව ලබාගත් අවස්ථාවක්ද කියන එක ඔබ තේරුම් අරගෙන තියෙනවද? බුදුදහමට අනුව අනමතග්ගෝ යම් භික්කවේ සංසාරෝ පුබ්බා කෝටින පඤ්ඤායති. කෙලවරක් දකින්නේ නැති දීර්ඝ සංසාර ගමනේ අප්‍රමාණ කාලයක් නරක තිරිසන් പ്രേතසුර කියන සතර අපායෙම වැඩිපුරම කාලයක් උපත ලැබලා තමයි ඔය මනුස්ස ජීවිතය ලැබලා තිබෙන්නේ. ඔබ දන්නවද මනුස්ස ලෝකේ ජනගහනය කීයද කියලා වර්තමානයේ සාමාන්‍යයෙන්? කෝටි 700යි. බිලියන 7යි. කෝටි 700යි ලෝකේ ජනගහනය. එහා මෙහා වුණ සාමාන්‍ය. නමුත් සතර අපාය අපිට පේන තිරිසන් ලෝකේ මේ පියවි ඇස් දෙකෙන් දකින්න පුළුවන් එක කූඹි ගුලක ප්‍රමාණය ගණනකින් කියන්න පුළුවන්ද? බැහැ. ඇයි ඔබට අපිට ටිකක්වත් හිතන්නේ නැත්තේ? ඇයි මම සතෙක් වුනේ නැත්තේ? ඉතින් තරුණකමට හිතන්න එපා කුරුල්ලෙක් වුණා නම් හොඳයි, පියඹල යන්න පුළුවන්, හාවෙක් වුණා නම් හොඳයි, මුවෙක් වුණා නම් හොඳයි. එහෙම හිතනවට වඩා සතා කියන්නේ තිරිසන් ලෝකයේ තුල දහමක් ගැන හිතන්න බෑ. එහෙම සත්තු ගැන පමණක් හිතුවොත් ආහාර ගන්න එකයි නිදා ගන්න එකයි මරණ බයයි වර්ගය බෝවීමයි විතරයි පවතින්නේ. මනුස්සත්වයේ කියන්නේ ඒක පමණක් නෙමෙයි, උසස් මනසක් පවතිනවා. ඒ නිසා මම සතෙක් නෙවෙයි. අපිට පේන ලෝකෙත් එක තිරිසන් ලෝකෙ උපිද මිනිසෙක් ලැබුණේ මොනතරම් දුර්ලභ කරුණකින්ද?
ශරීර පාට ගැන ගැටලුවක් ඇති කරගන්න එපා පින්වත් දරුවනේ. ඔබ නිරෝගී නම් අසනීප නම් බෙහෙත් කරන්න ඕනේ. නිරෝගී නම් පාට මොකක් වුණත් බාහිර පෙනුම අපි මිනිස්සෙක් වුණා නේද කියන තැනින් නැගී හිටිනවා. මෙන්න මේ දුර්ලභ ලැබූ අවස්ථාව ගැන හොඳින් ප්‍රයෝජනයක් අරගෙන මේ ගැටලු කියන දේවල් ආහාර පාන, ඇඳුම් පැළඳුම්, ඉඳුම් හිටුම්, බේතේත් මේ මූලික අවශ්‍යතා මේ අවශ්‍යතා එක කලින් කලට ගැටලු මතුවෙනවා. ඒ වලට සීලේ පතිට්ඨය නරෝ සපඤ්ඤෝ හැදිච්චකම විනය ශික්ෂණය අනුව ඒකනේ පිළිගත්ත හෝ නොගත්ත හෝ අද දවසේ කවුරුත් සත්පුරුෂයත්ව ගුණවත් වූ ලෝකයේ සත්පුරුෂ ලෝකයේ සමස්ත ලෝකයේ සාමාන්‍යයෙන් කියන්නේ ගැටලුවක් විසඳ ගන්න සාමකාමීව. ඒක ඇහිලා තියෙනෝනේ. සාමකාමීව පිළිතුරු හොයන්න. ජීවිතවලට විපත් කරගන්න එපා. කරදර බාධක අපරාධ කලකෝලහල කරගන්න නැතුව ලේ වැගිරීම් කරන්න නැතුව ඔබ විසඳුම් හොයන්න. ඒ මනුස්සත්වය හොඳින් තේරුම් අරගෙන දැන් අපි විස්තර කළා වගේ පින්පව් තේරුම් අරගෙන මේ හොඳ මගට එන්න ඕනේ කියන තැනකින් දකින්න. හැබැයි යම් කෙනෙක් සමහරට හිතන්න පුළුවන් මම හොඳ වුණාට අනිත් එක්කෙනා නරකයිනේ. සමාජය නරකයිනේ. ඕම හිතුවත් කවදාවත් Tamanට Taman නැගී හිටින්න බෑ. ඔබ ගිලන් වෙනකොට පුතේ දුවේ ඔබයි ඔබේ ජීවිතේට වග කියන්න ඕනේ. මහලු වෙනකොට ජීවිතය ගැන ඔබටයි හිතන්න වෙන්න ඕනේ. ජීවිතේ යමක් අත්හැරෙනකොට ඔබටයි හිතන්න වෙන්න ඕනේ. ආත්මార్థකාමී නෙමෙයි. කුසල් මග හොඳින් දැකලා සම්මාදිට්ඨියෙන් විස්තර කළා වගේ අන් අයට හැකිතන කියලා දෙනවා. ළඟින් ඉන්නව හැබැයි වැරද්ද හිතට ගන්නෑ ක්‍රියාවට ගන්නෑ මම නිවැරදිද කියලා කල්යාණ මිත්‍රෝ එකට එකතු කරගත්තොත් වර්තමානයේ වුණත් අපි සම්මා දිට්ඨිය තුල මනුස්සකමත් එක්ක ගොඩනංව ගන්න එක අපහසු වෙන්නේ නැහැ. විරාමයක් ලබාගෙන මේ සාකච්ඡාව ඉදිරියට අරගෙන යන්න සූදානම්. අද ඇසල පුර පසළොස්වක පොහෝ දිනේ නිවෙන තුරුණු සිත් වැඩසටහනින් අපි කතාබහට ලක් කරමින් ඉන්නේ හෙට ලෝකය බුදුදහමේ ඉගැන්වෙන නිවැරදි දැක්මෙන් යුතුව දකින්නේ කොහොමද කියන කාරණාව. ආචාර්ය මිරිස්සේ ධම්මික ගෞරවනීය ස්වාමින් වහන්සේගේ වැඩම කරවීමෙන් බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි සිංහල ඉංග්‍රීසි කියන මේ මාධ්‍ය දෙකේම දහම් පාසලේ දහම් අධ්‍යයන කටයුතු කරන දරුදැරියන් ගුරු භවතුන් සහභාගී වෙනවා. ඔවුන්ගේ ප්‍රශ්න ඔබේ ප්‍රශ්න බවට පත්වන බව අපි දන්නවා. අපි සූදානම් ඔවුන්ගේ ප්‍රශ්න ඇසුරෙන් මේ සාකච්ඡාව ඉදිරියට අරගෙන යන්න. ඊළඟ ප්‍රශ්නෙට යමු. Venerable Swamin Wahansa, there are many views and beliefs of a creator in this modern society. Swamin Wahansa, what is the view as in Samma Ditti towards all beings? Dear teacher, as I explained in Sinhala discussion, as Buddhist or Buddha's followers, we don't believe in God, due to respect all religions. We don't believe in God as a creator. We believe ourselves, this body created by 4 elements: solidity, liquidity, and heat and wind. Patavi, Apo, Tejo, Vayo. This body is created by these 4 elements. Therefore, we believe this body and whole life is subject to get change. We are having constant changes all the time. Everything that has the nature of arising has the nature of passing away. Therefore, there are some people, those who believe in God as a creator. They are giving all kind of responsibilities to creator. But according to Buddhist concept, we are giving all kind of responsibilities to ourselves. Whatever the thoughts you are going to create within yourself, you are going to put into a speech. At the same time, you are going to put into action. You have to have all kind of responsibilities for your own speech and thoughts and action. Therefore, the Buddha said, before thinking, of course, definitely it happens automatically. Thoughts are coming and going. Thoughts come and go. But still, you have to train your mind to think. Before thinking, you have to have a trained mind to realize what would be the result of these thoughts, what I am going to create in my mind. If it is going to be evil, definitely I am not going to think it. Definitely, if I am going to be good, I am going to continue it.
And then you are having a chances to speak accordingly. At the same time, you are going to put into action accordingly. And then you know, if it is right, of course I am going to continue it. If it is not right or evil, definitely I am not going to continue it. And then you are going to be your own master for your own action. Keep in your mind. After you have done something wrong or evil, when the result comes, of course you have to face for the result with tear eyes or tearful eyes. If you have done something good, of course, and then you can face for the result with happiness. This is what as Buddhists we believe and then to follow. Therefore, always just you have to respect our great teacher, the Buddha, because he has fulfilled 10 perfections of paramita for millions, billions of lives. With that experience, he found Four Noble Truths. With this Four Noble Truths, the Buddha explained, this is what right, this is not what right. So we have to understand this is right. So this is not right. And then definitely we have to train our mind with dana or generosity to reduce our craving. And then we are having chances to train our very strong mind to respect our own lives. If you have gained this rare life of humanity, and then we have to respect. At the same time, we have to respect others. And then you have to continue your parents' advice. At the same time, you have to respect your teachers and other well-wishers, so on. At the same time, you are having lots of freedom in your mind to think what's right and what's not right. And then you are supposed to follow your own patterns of thoughts. Thank you. අවසරයි ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේ දැන් අපිට කලින් පැහැදිලි කරලා දුන්නා සම්මාදිට්ඨිය ගැනත් සම්මාදිට්ඨිය ස්වභාවයත් ගැනත්. දැන් ස්වාමීන් වහන්සේ අපිට පේනවා මේ සම්මාදිට්ඨිය ගැන කතා කරනකොට මිච්ඡාදිට්ඨිය කියලා දෙකුත් සැකසෙනවා කියලා. මොකද්ද ස්වාමීන් වහන්සේ මේ මිච්ඡාදිට්ඨිය කියන්නේ? ඇයි මේ සම්මාදිට්ඨිය ගැන කතා කරනකොට මේ මිච්ඡාදිට්ඨිය වැඩිපුර සැකසෙන්නේ? පැහැදිලි කරලා දෙන්න පුළුවන් ස්වාමීන් වහන්සේ. පුතේ, අපි මුලින් දැන් සම්මාදිට්ඨිය පිළිබඳව බොහොමයක් කතා කළා. නැවත මතක් කළොත් කම්මස්සකතා සම්මාදිට්ඨියෙන් චතුසත්‍ය සම්මාදිට්ඨි ගැඹුරින් කතා කළා. පින්පව් අදහාගෙන කුසල් අකුසල් හොඳින් තේරුම් අරගෙන ඔබ හිතන්න කියන්න කරන්න කියන එක අපි තේරුම් ගත්ත එතෙන්දි මූලික අවස්ථාවේ සම්මාදිට්ඨිය හැටියට. දැන් ගැඹුරට සම්මාදිට්ඨිය කතා කරනකොට අමිල මහත්මයාණෙනි මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන ස්කන්ධ පංචකය අනිච්ච දුක්ඛ අනත්තනං වූ තිලක්කන ධර්මයට යටත් කොට දැකලා සම්මුතියට මම මගේ කියලා පැවැත්වුවට පරමාර්ථ වශයෙන් කිසිවක් මගේ නොවේ, මම නොවෙමි, මගේ ආත්මය නොවේ. නේතම් මම නේසෝ හමස්මි නමේසෝ අත්තා කියලා දැක ගන්න හිත තුළ පුරුදු කරන්න, කෙලෙස් සකස් නොවෙන්න අපේ හිත පුරුදු කරන්න ඕනේ. ඒ ගැඹුරින්. දැන් පුතා ප්‍රශ්න කරන තැන සම්මාදිට්ඨිය කතා වෙන තැනකම මිච්ඡාදිට්ඨියක් සකස් වෙන. ඒතර වැරදි දැක්මක්. ඒතර පව්පින් විශ්වාස කරන්නේ නැත්තම් එතන පවතින්නේ වැරදි දැක්මක්. දැන් සමහර කෙනෙක් ලෝකෙ ඉන්න පුළුවන් මෙහෙම හිතන්න පුතේ, දුවේ කවුද දන්නේ මරණට පස්සේ උපදිනවද කියලා? කවුද දන්නේ? ඔක්කොම මේ ලෝකෙ විතරයි. මේක මේ භෞතික කොටස් වල කොටසක්. ඊට පස්සේ මෙතනින් පස්සේ 아무තු ජීවිතයක් ඇත්තේ නැහැ. ඒ නිසා අපේ හිත ඉල්ලන දේ දෙන්න පුළුවනි නම් කැමැති අරමුණු ගන්නයි, අකමැති අරමුණු එක ගැටෙන්නයි. ඉතින් කැමැති අරමුණු දෙන්න හදනකොට අපිට ඕන ඔක්කොම දේවල් මේ ලෝකෙ සිද්ධ කරන්න බෑ. එතකොට ගැටෙනවා. ඒක තමයි තරහ වෛරයනේ. කොහොම හරි මගේ කුස පිරෙනවා නම් මම මේ දේ කරනවා කියන තැනකට ආවොත් මොකද වෙන්නේ? එතකොට අර කම්මස්සකතා සම්මාදිට්ඨිය කියන තැන නැති වෙන වුණාම එතින්දි සිද්ධ වෙන්නේ පින්පව් හොඳ නරක හඳුනන්නේ නැති වුණාම මිනිස්කම අමතක වෙලා ගිහිල්ලා තමන් කැමති ඕනම දෙයක් තමන් ඉටු කරගන්න උත්සාහ ගන්නවා. මිච්ඡාදිට්ඨිය. එතකොට ඔය මේ දුනාට පස්සේ මොනවද වෙනවද නැද්ද උපදිනවද කියලා හිතා ඉන්නවට වඩා මේ ලෝකේ අසකනාදී ඉන්ද්‍රියන් සතුටු කරලා මම ජීවත් වෙන්න ඕනේ එච්චරයි මට දැනෙන්නේ. ඔය තැනට එනවා. දැන් මුල් ප්‍රශ්නකදී තිබුණේ මේ වර්තමානයේ සම්මාදිට්ඨියට කැඳව ගන්න කුමක්ද කියන කතාව. අද බොහෝ විටක එහෙම දෙයක් වෙනවද කියලා. දැන් වැඩිපුරම දැන් බුදුරජාන් වහන්සේගේ ධර්මයට නතු වෙච්ච නිතර අහලා තිබෙන පිරිස අතර තුනක් පව්පින් ගැන විශ්වාසයක් නැතුව නෙමෙයි. ඊළඟට දුර්ලභව ලබාගත් මනුෂ්‍ය ජීවිතයේ උතුම්කම නොදන්නව නෙමෙයි. මේ ලැබූ ජීවිතයත් හැම මොහොතකම දි รา ගෙන යාම ලෙඩ දුක් ඔස්සේ මරණයට ලං වෙනවා කියන නොදන්නව නෙමෙයි. නමුත් දැනගෙන හිටියට
හිතනකොට සමහර අය කතා කරනකොට හැසිරෙනකොට ඒ විදියටද හිතන්නේ කියන්නේ කරන්නේ. දැන් මේ වගේ අදහසක් ඇහෙනව සමහර තැනක කවුරුවක් ඉලක්ක කරන්නේ ඔබේ හිතට රිදන්න එපා. ඔබේ හිතත් රිදෙන්න එපා. උඹ හරියට කතා කරන්නේ මැරෙන්නේ නැහැ වගේනේ. උඹ හරියට හැසිරෙන්නෙත් අම්මා අප්පච්චි අමතක කරලා වැඩි හිටියෝ ගුරුවරු මේ හොඳ නරක ඔක්කොම අමතක කරලා තමන්ගේ හිත පිරෙනව නම් ඕනම දෙයක් කරන්න කැමති කෙනෙක් වගේනේ. ඇයි එහෙම හැසිරෙන්නේ? ඔය ඔළුවේ තියෙන කෙස් ගසක ශරීරයේ රෝම කූපයක තරම්වත් හැබැයි අයිතියක් නැති බව දන්නේ නැද්ද? මොනතරම් දැකලා තියෙනවද? මව් කුසේදී ඉපදෙනකොට ළමා තරුණ මධ්‍යම වැඩිහිටි කියන ඕනම අවස්ථාවක් ජීවිතයේ කෙලවරක් වෙන්න පුළුවන් නේ. ඇයි ඔය විදිහට හැසිරෙන්නේ? ඔය මිච්ඡා දිට්ඨිය. අපි පසුව විස්තර කරගන්න පුළුවන් මේ මිච්ඡා දිට්ඨි වෙනම කොටස් වලින් පෙන්වුම් කරනවා. නමුත් සරලව ගත්තොත් එහෙම පින්පව් අදහන් නැත්තම් දැන් සම්මා දිට්ඨියේදී අර හොඳ නරක කුසල අකුසල් තේරුම් අරගෙන ලෝකේ යථාර්ථයේ තේරුම් ගන්න යථා භූතම් පජානාති අනිශ්චිතෝජ විහෙරති නචකින්චි ලෝකේ උපාදීයති. මේ ලෝකේ කිසිවක් ස්ථිර සදාකාලික වෙන්නේ නැහැ. ඒ බව තේරුම් අරගෙන දකින්න, අහන්න, දැනෙන්න, රස දැනෙන්න, ක්‍රියා කරන්න, කටයුතු කරන්න. අඬන්න වැළපෙන්න නෙමෙයි. ඔබ ඉගෙන ගන්න, රැකියා කරන්න. අනාගතේ වැඩි හිටියෝ දරුවෝ, ගේදොර විවාහය කටයුතු කරන්න. හැබැයි සියල්ලම හටගත් වගේම නැති වෙනවා. පිනක් පවක් හොඳ නරකක් කියලා මේ ලෝකේ යමක් තිබෙනවා කියන තැනකින් අන්න ඒ දිට්ඨියට එනව නම් සම්මා දිට්ඨිය. එහෙම නැත්නම් ඔබ ඉන්නේ මිච්ඡා දිට්ඨියක. The amount of people who think that there is no need to follow a religion has increased in large amounts within the past decade. Now, we all have a religion by birth, but becoming atheist is a decision these individuals make for themselves. Now, there could be various reasons why this would happen, but I think it's mostly because these people start to think a bit logically and they start looking for reasons. But within the boundaries of their religion, they don't find answers to those. However, Buddhism, in my opinion, is more of a philosophy than a religion. So, Swamin Wahansa, is being an atheist or not following any religion, does it fall into Michcha Ditti or not? And what do you think about it, Swamin Wahansa? What do you mean atheist? Not following any religion. Yes, thank you. According to dictionary, atheist means who doesn't believe in God or gods. Who doesn't believe in God or gods. That means atheist. According to Buddhist philosophy, I would like to introduce Buddhism rather than calling a religion, but it's a philosophy or a way of life. Therefore, according to Buddhist philosophy, we are not believing in God as a creator. We don't believe omnipotent. We believe in omnipotent God. According to Buddhist teachings, whatever the actions we follow, we have to have our own responsibilities on it. Therefore, just we are giving lots of freedom to think on your own thoughts, speech, and action. We are not going to ask you to believe in that creator and then to listen to him and then to give all kind of responsibilities to him. You don't have any kind of rights to talk about all that. We are not going to talk about that kind of teachings. Therefore, whether you are an atheist or not, but still we are teaching about humanity. Therefore, according to the teachings of the Buddha, especially we are introducing loving kindness or metta. You have to understand or you have to realize how much you love yourself. You don't want to be beaten by anyone else. You love yourself a lot. And then you can have your own experience with your own. With that experience, you can spread over this metta or loving kindness. That means the creator is within yourself. Creator is within yourself. And then with metta thoughts or loving kindness thoughts, you are going to think, you are going to speak, you are going to act. And then that means attai attano nato. You are going to be a master. You are going to master for yourself. You are your own master. And then when we think about how about atheist feelings of these worldly actions, of course,
they like to continue happiness. They don't want to go through suffering or stress or whatever. And then they are having lots of ways or venues to continue their free thoughts or free thinking. And then sometimes they think they are atheist. But still, according to Buddhist philosophy, if you are going to think about your own pure mind with love and compassion, love is not kind of selfish feelings, what we are going to talk about here. Definitely we are going to talk about here metta. With love and compassion, if you are going to, respect or treat other people, that means it is teachings of Buddhism. At the same time, we would say they are atheists. It doesn't matter. That means you are not in Micca Ditti, you are in Samma Ditti. Thank you. සම්මා දිට්ඨිය ලෞකික හා ලෝකෝත්තර වශයෙන් කොටස් දෙකකට බෙදනවා කියලා අපි අහලා තියෙනවා. ඒ පිළිබඳව කෙටියෙන් විස්තර කරන්න පුළුවන්ද? බුදුරජාණන් වහන්සේගේ ඒ උතුම් ශ්‍රී සද්ධර්මයට අනුව සූත්‍ර දේශනාවක් තියෙනවා අමිල මහත්මයාණෙනි මහා චත්තාරීසක සූත්‍ර දේශනාව කියලා. ඒ මහා චත්තාරීසක සූත්‍ර දේශනාවට අනුව ලෞකික සම්මාදිට්ඨිය ලෝකෝත්තර සම්මාදිට්ඨිය හැටියට කොටස් දෙකක් පෙන්වා දී තිබෙනවා. ලෞකික සම්මාදිට්ඨියේදී හඳුන්වනවා සාසවා පුඤ්ඤ භාගියා උපදි වේපක්කා කියලා. පින් සිද්ධ කරනවා පිනෙන් ලැබෙන ප්‍රතිඵලය ලබන්න කැමති. පින් සිද්ධ කරනවා පිනෙන් ලැබෙන ප්‍රතිඵලය භුක්ති විඳින්න කැමති. සසර පැවැත්මක් ඇති වෙන උපදි කියන්නේ කෙලෙස්. හැබැයි මේව යහපත් වූ දේවල්. දැන් සංසාර ගමනේ පින සිද්ධ කරලා අපි තුන් පිනක් නිසා පුබ්බේච කත පුඤ්ඤතා පෙර කරන ලද පිනත් එක්ක ඔබ අපි හිතමු මේ මනුෂ්‍ය ජීවිතය ලැබුවා. මේකත් උපදියක්. මේකත් ආශ්‍රවයක්. මොකද මේක සසර දික් කරන. හැබැයි පින අපිට අවශ්‍යයි මේ හොඳ නරක තේරුම් ගන්න ධර්මයේ තේරුම් අරගෙන හොඳ මාර්ගයට එන්න. එතකොට ලෞකික සම්මාදිට්ඨියේදී පින් සිද්ධ කරගන්න හේතු වෙන පිනේ ඵලය ප්‍රයෝජනෙ ලබන්න හේතු වෙන කරුණු 10ක් පෙන්වලා දීලා තියෙනවා. ඒකට නම් වලින් පමණ සඳහන් කරන්න පුළුවන් දුව මේ හඳුන්වලා දීලා තියෙනවා සම්මාදිට්ඨියේදී ලෞකික මිච්ඡාදිට්ඨිය පෙන්ලා දීලා තියෙනවා. ඉස්සෙල්ලම මිච්ඡාදිට්ඨියකින් 10 කියන්න කැමති පෙන්ලා දෙන්න කැමති. නත්ති දින්නම් නත්ති යිට්ටං නත්ති හුතං නත්ති සුකට දුක්ඛටානං කම්මානම් පලම් විපාකෝ නත්ති අයන් ලෝකෝ නත්ති පරලෝකෝ නත්ති මාතා නත්ති පිතා ආදි වශයෙන්. එතකොට ලෞකික ලෝකෝත්තර සම්මාදිට්ඨියේදී ලෞකික මිච්ඡාදිට්ඨිය හඳුන්වනවා දුන් දෙහි විපාක නැහැ. ඒ වගේම යහපත් වූ සිරිත් විරිත් වල විපාක නැහැ. ගරු කිරීම වල වැඩිහිටියන්ට ගරු කිරීම උපස්ථාන ඒ වගේ ගරු කිරීම වල විපාකයක් නැහැ. හොඳ නරක කියලා පින්පව් කියලා යමක් ඇත්තේ නැහැ. ඒ වගේම මම කියලා පියා කියලා විශේෂයෙන් සැලකිය යුතු දෙන්නෙක් නැහැ. මෙලවක් කියලා නැහැ, පරලොවක් කියලා නැහැ, ඕපපාතික සත්‍යෝ නැහැ. ඒ වගේම මෙලව පරලොව විශිෂ්ට ඥාණයෙන් දැනගෙන දේශනා කරන ශ්‍රමණ බ්‍රාහ්මණයෝ නැත්තම් පැවිදි උතුමෝ නැහැ කියන. මේක ලෞකික මිච්ඡාදිට්ඨිය. දැන් තේරුම් ගන්න ඕන අත්ති දින්නම් අත්ති ඊට්ටං ආදී වශයෙන් දුන් දේ විපාක තියෙනවා. ඒ වගේම යහපත් වූ සිරිත් විරිත් වල විපාක තියෙනවා. ගරු කිරීම වල විපාක තියෙනවා. එදා කාලේ හැඳුන්වන්නේ යාග හෝම කියලා. අද සිරිත් විරිත් හා හොඳ ගරු කිරීම වල යහපත් ප්‍රයෝජන තිබෙනවා. කුසල් අකුසල් තිබෙනවා. මෙලවක් කියලා තියෙනවා. පරලොවක් කියලා තියෙනවා. අම්මා කියලා විශේෂයෙන් සැලකිය යුතු කෙනෙක් ඉන්නවා. පියා කියලා විශේෂයෙන් අපි ගරු කළ යුතු කෙනෙක් ඉන්නවා. ඕපපාතික සත්‍යෝ ඉන්නවා. මෙලව පරලොව විශිෂ්ට ඥාණයෙන් දැන දේශනා කරන උතුමෝ ඉන්නවා කියලා. එතකොට ලෞකික සම්මාදිට්ඨිය නැහැ කියලා හිතුවත් මිච්ඡාදිට්ඨි, තියෙනවා කියලා හිතුවත් ලෞකික සම්මාදිට්ඨි. ඊළඟට ලෝකෝත්තර වශයෙන් ගත්තොත් සම්මා ප්‍රඥාව අවශ්‍යයි. සම්මා ප්‍රඥාව කියේ දැන් මේ සාකච්ඡා පුරාම අපි ඇති කරගත්තනේ අදහසක් යහපත් ලෙස දකින්න සම්මාදිට්ඨිය ලෙස සම්මුතියට මොනතරම් මම මගේ කියලා පැවැත්තුවත් පරම සත්‍ය වශයෙන් කිසිවක් ස්ථිර සදාකාලික වෙන්නේ නැහැ කියලා. දැන් මේ තරුණ දරුවන්ටත් ඒක පැහැදිලිනේ. ඔබ බොහොම තරුණ වයසේ ඉන්නේ. ඔය අපේ දේශගුණ යනුව අමිල මහත්මයානේ සුදු කෙස් දකින්න කැමති නොවන දිරාගෙන යනවායි කියන දකින්න කැමති මුහුණේ කුරුලෑවක් හෝ එනවට දකින්නට අකමැති ඒක ඉක්මනින් වහගන්න කැමති ඇඳුම වුණත් විශේෂයෙන් සැරසෙන්න කැමති තරුණ කාලේ. නමුත් සත්‍ය පෙන්눔 කරන එකේ ගැටලුවක් නැහැ. ඔබ එතකොට නිවැරදි වෙනවා.
ඔබට කියන්නේ විවාහයට පත්වෙනකම් කුමාරී බ්‍රහ්මචර්යා කුමාර බ්‍රහ්මචර්යා රැක ගන්න කියලා. ඔබට ඉගෙනීමට හිත යොමු කරන්න කියලා. දෙමව්පියෝ මේ මනුස්ස ලෝකය ගැන රට ලෝකය ගැන හිතන අන්න එතෙන්ට එන්න ජීවිතයේ යථාර්ථය පෙන්වන්න කරනවා. එතකොට තමයි අර අනිත්‍ය දුක් අනාත්ම මතු කරලා පෙන්වුවේ. නැතු හඬන්න වැළපෙන නෙමෙයි. ලෝකෝත්තර සම්මාදිට්ඨිය සම්මා ප්‍රඥා එතනින් තියෙනවා. ඒක දැක ගන්න කුසල අකුසල තේරුම් අරගෙන අකුසලයෙන් බැහැර වෙලා කුසල් වලට යොමු වෙන්න ඕනේ. ඒ සම්මා වායාමයේ තියෙන්න ඕනේ. කුසල් දියුණු කරන්න ඕනේ. ඊළඟට සතිය තියෙන්න ඕනේ. සිහිය. මම කවුද? අර හටගත්ත හැම දෙයක්ම නැති වෙන ලෝකයේ තුල ගත වෙන හැම මොහොතක්ම ලෝභ දෝෂ මොහ සංසිඳවගෙන අලෝභ දෝෂ මොහ සමගින් පිරිසුදු සිත් පාත්තන්න ඕන කියන අදහසකට සිහිය පාත්තන්න ඕන. මේ තමයි කෙටියෙන් ලෞකික හා ලෝකෝත්තර සම්මා දිට්ඨිය. According to worldly Sammaditthi, we should respect our parents. How do we connect it with supermundane Sammaditthi? Could you please explain it? Dear child, you are asking about the difference between worldly Sammaditthi and Lokottara or supermundane Sammaditthi. Also, you are asking me what's the connection this Sammaditthi, I mean Lokottara Sammaditthi or supermundane Sammaditthi with our parents. That means how to respect our parents and then to continue until we reach our ultimate goal of Nibbana. This is what we introduce as supermundane or Lokottara Sammaditthi. Of course, you have to realize how about the virtues of your parents. According to Laukika Sammaditthi, of course, there's a mother who is treated by ourselves. There's a father, especially we have to recognize and then to treat it by ourselves. There are parents, of course, we have to respect them because they have gave life to us. They have suffered a lot within this life. At the very beginning of our life, they came to us, Mama, I love you, my darling. I never leave you. According to Sammuti Satya, that's fine, but conventionally it's right, but absolutely nothing to say my own mind. It is not true, but everything is impermanent, that's fine. But still, parents are sacrificing everything because of you or because of their children. By knowing this or with this worldly Sammaditthi, and then we have to continue until we meet or realize supermundane or Lokottara Sammaditthi. Parents have given lots of chances to us, continue these rare chances of this our human being. And then we have to respect our parents accordingly. That means when they get old, we have to respect them. When they get sick, of course, we have to treat them. We have to make them happy. They are doing everything to make us happy. At the same time, we have to repay, right? And then with our own behavior, I mean well-cultured behavior, of course, just we have to repay towards them. At the same time, we have to train our mind to accept the truth of impermanence. 3 characteristics of existence. The Lakkana, according to the teachings of the Buddha, we introduce as 3 characteristics of existence. That means anicca, that means impermanence. Dukkha, unsatisfactory, and ananta, anatta, no self. Of course, our parents are subject to get old and sick. Also, any time they may leave this world, keeping everybody here. It doesn't matter how much we love each other. Sometimes while holding each other's hand between parents and children, we would say, I love you, my parents. They would say, we love you, my children. We never leave you. That's fine convincingly, but we know nothing is permanent in this world. Transient are all component things. By this way, before leaving them, this world, we have to treat well. We want to make them happy. Whatever the things we do, with their advice and experiences, just we have to continue until we become matured. And then you are having good chances to contact with supermundane Sammaditthi or Lokottara Sammaditthi. Anumodana. Thank you. වැරදි දැකීමෙන් තොරව නිවැරදි දැකීමෙන් යුතුව හෙට ලෝකයේ දකින්නට තරුණ ඔබට මග කියා දෙන නිවෙන තුරුණු සිත් වැඩසටහන අපි ඉදිරියට ගෙන යන්න බලාපොරොත්තු වෙනවා මේ විරාමයේ ලබාගෙන. නිවෙන තුරුණු සිත් වැඩසටහන
බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ ප්‍රධාන අනුශාසක ආචාර්ය මිරිස්සේ ධම්මික ගෞරවනීය ස්වාමීන් වහන්සේගේ වැඩම කරවීමෙන් එම සෙනසුනේ දහම් පාසලේ දරුදැරියන් ගුරු භවතුන්ගේ සහභාගීත්වයෙන් යුතුව අපි ඔබට ගෙන එමින් ඉන්නේ. අපි සූදානම් ඊළඟ ප්‍රශ්නයට යමුවෙන්. ස්වාමීන් වහන්සේ ලෞකික සම්මාදිට්ඨියේදී පිනත් පින් කිරීමත් එහි ප්‍රතිඵල ගැනත් සඳහන් කරලා තියෙනවා. ඒ පිළිබඳව අපට පැහැදිලි කරලා දෙන්න පුළුවන්. ලෞකික සම්මාදිට්ඨියේදී පුතා අපි අර ලෞකික සම්මාදිට්ඨිය කරුණු 10ක් පෙන්වම් කළා. දානේ විපාක තියෙනවා, යහපත් වූ සිරිත් තිරිත්වල විපාක තියෙනවා. ඒ වගේම ගරු කිරීම, වැඩිහිටියන්ට ගරු කිරීම වශයෙන් විපාක තියෙනවා. පින්පව් කියලා යමක් තිබෙනවා මේ ලෝකේ. මේ ආදී වශයෙන් අපි ලෞකික සම්මාදිට්ඨිය පිළිබඳව දැන් සාකච්ඡා කළා. අමිල මහත්මයාණන් දැන් මේ පුතාගේ ප්‍රශ්නේ අපි ටිකක් වෙනත් ආකාරයකින් දැක්කගෙන පෙන්වම් කළොත් සමහර විටක අදහසක් වර්තමාන කාලය තුල පාත්තනවා. අපි ඒක විවේචනයකින් අදහසකින් තොරව ධර්මයේ දැක ගන්නවා කියන අදහසින් අපි ගත්තොත් පින් කරන්න එපා සසර දික් වෙනවා කියලා. පින් කරන්න එපා සසර දික් වෙනවා. ඒ නිසා කුසලයේ කියන වචනයෙන් ධර්මාබෝධයට පමණක් අවස්ථාව ඇති කරගන්න කියන එක. දැන් මේ දරුවෝ මොකක්ද ගැන හිතන්නේ? ඔබට පින් කරන්න එපා කිව්වොත් ඔබ මොකද්ද නතර වෙන තැන? පින් කරන්න අවශ්‍යයි. දැන් මං ඇහුවොත් එහෙම අමිල මහත්මයාගෙන් නෑ මේ පුතාගෙම නම ඇහුවොත් ඔයාට කවුරු හරි උගන්වනවද දෙමව්පියෝ හරි ඔයා හොඳට ඉගෙනගෙන රස්සා කරන්න හැබැයි මුදල් නම් හරි හම්බ කරන්න එපා. සල්ලි හරි හම්බ කරන්න ඕනේ හැබැයි ඉගෙන ගන්න. ඔයා කොහොමද ගිහි ජීවිතයක් ගත කරන්නේ? ඔයාට මුදල් අවශ්‍යයි. හැබැයි හරි හම්බ කරන විදිය කියනවා. උත්තාන විරියාදි ගතේහි භෝගේහි බාහ බල පරිචිතේ ආදී වශයෙන් දෑති බාහු බලෙන් උත්තාන වීරෙන් ධර්මානුකූලව දහදිය මුගුරු වගරවල ධර්මයේ පිට මුදල් හම්බ කරන්න. මොකටද? ධර්මානුකූලව මතකන්නේ සොරකම් ප්‍රාණඝාත ආදී කරන්නේ වංචා කරන්නේ. දහදිය මහන්සිය නිකන් ඉඳලා කම්මැලිකමට හැමදේම ලැබෙයි කියන දේනුත් නෙමෙයි. දැන් මුදල් හෝ ධනිය හරි හම්බ කරනවා. ඊට පස්සේ මොකද කරන්නේ? ඔබට පුළුවන්කම ලැබෙන්න ඕනේ. ඔබව ධර්මානුකූලව ජීවත් වෙන යමක් අවශ්‍යයි. දෙමව්පියන්ට කරන්න, හිත මිතුනන්ට, ඥාතීන්ට, ඊළඟට පිනකට දහමකට, සමාජ සේවයට ආදී වශයෙන් ඔබ ඒ දේ ඉටු කරන්න ඕනේ. එතකොට මිල මුදල් වැරදි විදියට උපයන්නෙත් නැහැ, වැරදි විදියට පරිහරණය කරන්නෙත් නැහැ. මේ ජීවිතේ යහපත් ලෙස පවත්වා ගන්න. ඒ වගේ පින් සිද්ධ කරන්නේ අසකනාදී ඉන්ද්‍රියන් වර්ධවා සතුටු කළ කාමභෝගී ජීවිතයක් ලබන්න කියලාම නෙමෙයි. මම මේ පින සිද්ධ කළා මට දිව්‍ය ලෝක 7ක්ම පහළ වෙන්න, මේ සම්පත් ලැබෙන්න, ගව මහිසම ලැබෙන්න, තට්ටු පිළ මාලිගාම ලැබෙන්න. ඔහොම කියමින් හිටියොත් එහෙම තෘෂ්ණාවේ ප්‍රේතාත්මිකට යන්න ඉඩ තියෙනවා. ඒ කියන්නේ අනවබෝධයෙන්ව ප්‍රාර්ථනා කරන්න ගියොත් එහෙම. මේ නිසා ඔබ ධර්මානුකූලව කරන දේ සිද්ධ කරන්න, පින් සිද්ධ කරන්න. හැබැයි පින් සිද්ධ කරලා මිනිස්සෙකුනේ පින නිසා ඔය තරමකින් හරි පුතේ ගිලන් වූ අය සුවපත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා අමිල මහත්මයානි. හැබැයි ඇස් දෙකක් ලැබුණා, කන් ඇහෙනවා, කටයුතු කරන්න පුළුවන් සසරගත පිනක් බලවත් තියෙනවා. පින් සිද්ධ කරන හැබැයි පිනෙන් නැවත නැවත ඉන්ද්‍රියන් සතුට කළ කාම ලෝකයටම යන කියන තැනට වඩා මේ ලද අවස්ථාවෙන් ධර්මය දකින්න සසරගත දුකක් බව තේරුම් අරගෙන දුර්ලභ අවස්ථාවෙන් ඒ උතුම් ධර්මයේ පෙන්눔 කරන චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයට කියන තැනට හිත පුරුදු කරනවා. ඒක තමයි ගැඹුරු අදහස. ඔබට අඩු ගානේ මේ තරුණ කාලයට එනකොට හොඳ දේවල් සිද්ධ කිරීම අර දස වස්තුක සම්මාදිට්ඨියේදී පෙන්눔 කළා වගේ හොඳ විදියට හිතන්න කියන්න කරන්න ඒක පිනක් හැටියට දකින්න. එහෙම දැක්කට පස්සේ හොඳට ඉගෙනගෙන හොඳ මහත්මයෙක් වෙලා අනාගතයේ කොතනක හිටියත් මමත් පෞල් පරිසරය තුලත් අනිත් අයටත් උදව් උපකාර කරන ජීවත් වෙනවා. නමුත් කෝටියක් දෙනවා කියලා කිව්වත් අනුන්ගේ දෙයක් නම් මං ගන්නෙ නැහැ. හිතේ එකක් තියාගෙන අනිත් අයට මුහුණ පෙන්නලා hina වෙලා වංචාවෙන් ජීවත් වෙන කෙනෙක් බවට පත් වෙන්නේ නැහැ. පින්පව් විශ්වාස කරලා ජීවත් වෙන හොඳ මිනිසෙක් වෙනවා කියන සම්මා දිට්ඨියට එන්න අන්න ඒක පිනක් හැටියට හිතන්න. ගැඹුරු දහමේදී සසර ගමනේ අප්‍රමාණ දුක් විඳලා ලැබූ මනුෂ්‍ය ජීවිතේ මේ ලැබූ ජීවිතෙන් උතුම්ම ප්‍රයෝජනයක් ගන්න දුකින් නිදහස් වෙන්න ඕන කියන අදහසට ගැඹුරින් හිතන්න. Everything in this the world is arise and subject to arise and destroy. So Swamin Wahanse, can you explain little further about this matter? Everything subject to change. Pute, when you offer beautiful blossoms or flowers in front of the Buddha statue, can you remember the stanza with the meaning? Venerable Sir or Bhagavat Arahant Samma Sambuddharajanan Wahanse in Sinhala, I brought these beautiful blossoms to you. I placed these beautiful blossoms in front of you. I know these blossoms are subject to withered. Having comparison with our own body, I know my body is subject to get sick and all. When I
get sick, I become helpless and innocent. This is such simple things, just we have to realize. Everything is subject to get old and change. Therefore, by knowing, we are not asking you to cry, but to be mindful. That means each moment you have to use for a good cause. When you think, be mindful. What I'm going to express with my words, what I'm going to continue with my action, you have to be mindful. The Buddha said, just you have to live at the present moment. Kaye kayanupassee viharati. When you behave, when you live, you have to live with your bodily action mindfully. Wherever you go, whatever you do, whatever you express with your words, you have to be mindful whether it's going to be right or not. If it is going to be bad or evil, of course you are not supposed to follow. If it's going to be right, of course you have to do. Because nothing is permanent in this world. Everything is impermanent. This is what you have to understand between relationship with existence and persistence and disband. Thank you. ලෝකය නිවැරදිව දකිමින් ජීවිතයට මුහුණ දෙන ආකාරය පිළිබඳව නිවෙන තුරුණු සිත් වැඩසටහනින් අපි කතා බහට ලක් කරමින් ඉන්නේ. අපි විරාමයක් ලබා ගන්න සූදානම්. වෙනස් අයුරකින් වෙනස් ආරකින් හෙට ලෝකය දකින්නට උත්සාහ කරන තරුණ පරපුරට නිවැරදි දැක්මෙන් යුතුව කොහොමද අනාගතයට මුහුණ දෙන්න කියන කාරණාව පිළිබඳව අද ඇසලපුර පසළොස්වක පොහෝදා නිවෙන තුරුණු සිත් වැඩසටහනෙන් අපි කතා බහ කරමින් ඉන්නේ. ආචාර්ය මිරිස්සේ ධම්මික ගෞරවනීය ස්වාමින් වහන්සේගේ වැඩම කරවීමෙන් බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ දහම් පාසලේ දරු දැරියන් ඒ වගේම ගුරු භවතුන්ගේ සහභාගීත්වයෙන් ඔවුන්ගේ ප්‍රශ්න වලට පිළිතුරු සපයමින් මේ වැඩසටහන අපි ඉදිරියට ගෙන යනවා. අපි නැවතත් බලාපොරොත්තු වෙන්නේ ප්‍රශ්නයකට යමු වෙන. අවසරයි ස්වාමින් වහන්සේ, ඔබ වහන්සේ මෙතෙක් දේශනා කළ සම්මා දිට්ඨි අදාළ කරුණු අපගේ එදිනදා ජීවිතයට අදාළ කරගත්ත හැකි කෙසේද යන්න පැහැදිලි කර දෙන්න පුළුවන්ද? පින්වත් දුව, මෙතෙක් අපි සාකච්ඡා කළා වගේ සම්මා දිට්ඨිය ඔබේ මුළු ජීවිතේම වෙන්න ඕනේ. ගෙදරින් පටන් ගත්තොත් එහෙම දෙමව්පියෝ ඔබව මුල් කාලේ ඉඳලා පවින් වළක්වල යහපතේ පිහිටවල ශිල්ප ශාස්ත්‍ර කියා දීලා අපේ රටේ සංස්කෘතිය යනව අඩුමතරමේ හැන්දෑවත් තෙරුවන් වන්දනා කළා, ටික වෙලාවක් මෛත්‍රී භාවනා කරලා අම්මට තාත්තට වන්දනා කළා, ගරු කළා නිදාගන්න එක. දැන් මේක තරුණ වයසටපත් වෙනකොට ඔබට ලොකු ගැටලුවක් හැටියට හිතා ගන්න ඕනේ. පුතේ කියනකොට, දුවේ කියනකොට, එයි මගේ තාත්තා හෝ අම්මා අපච්චි කියලා හදවතට දැනෙන්න ඒකත් ලොකු වන්දනාවක්. මේක සම්මා දිට්ඨිය ජීවිතේ. ඇයි? පින්පව් අදහනවා. හොඳ නරක තේරුම් ගන්නවා. කවුරු කන්ට කොඳුල්ල ලං කළා කිව්වත් නුඹ සමග හැමදාම ඉන්නවා මම කැමතියි කියලා. ජීවිතේ අවංකවම මුලින් කතා කළා නම් නුඹ මගේ වස්තුව හදවත කියලා කවුද? ඒ අම්මා තාත්තා. ඒ සම්මා දිට්ඨිය යොමු කරගන්න. පාසලට ගියාම දරුවෝ ගුරුවන්ට ගුණවන්ත දරුවෙක් වෙන්න. කීකරු ශිෂ්‍යෙක් ශිෂ්‍යාවක් වෙන්න. අනිත් අය සමග සුහදත්වයෙන් ඔවුන්ට උපකාර කරගෙන ඊර්ෂ්‍යාව, නපුරුකම් මේ දේවල් වලින් බැහැරවල ඉගෙනීම කරන්න. ක්‍රීඩා පිටියට ගියාම නිරෝගී ජීවිතයක් පාතන මේ සම්මා දිට්ඨියේ කරුණ. ඊළඟට අනාගතය ගැන ඔබට තේරුම් ගන්න පුළුවන්. දෙමව්පියන්ගේ උදව් උපකාර අනුව, අත්දැකීම් අනුව ඔබට මඟ පෙන්වලා දේවි. ඔබේ හිතේ තියාගන්න. ලෝකෙ කොතනක හිටියත් පාට මොකක් වුණත් හැම මිනිස්සෙක්ම සැපට කැමති, දුකට අකමැති. අන්න ඒ විදිහට හිතලා මම මගේ අම්මා අප්පච්චි දෙස බලනවා වගේ මේ ලෝකෙ හැම අම්ම කෙනෙක් තාත්තා කෙනෙක් දෙස බලනවා කියලා. තරහෙන් වෛරයෙන් බලන්නේ නැතුව නපුරු ලෝකේ හැමදාම තිබුණා. නපුරු අයගෙන් ආරක්ෂා වෙලා පිරිසුදු චරිතයක් හැටියට මට පවත්වා ගන්න පුළුවනි නම් අන්න ඒක සම්මා දිට්ඨියක් හැටියට ජීවිතේ පුරුදු කරන්න. මේ ටික පුරුදු වෙනකොට දුක්ඛ සමුදය නිරෝධ මාර්ග කියන චතුරාර්ය සත්‍ය ධර්මයට ඔබේ හිත පුරුදු වෙයි දුවේ. Swamin Wahansa, Dana is one of the 10 paramitas. Swamin Wahansa, how can we fulfill the Dana paramita with the right view, Sammaditthi? There are 10 paramitas of perfections: Dana, Sila, Nekkhamma, Prajna, so on. When we practice Dana without having any kind of desires in our mind, asking for in return, without having any wishes in our mind, asking for in return, just we have to give it. That's the real meaning of dana, or giving, or offering. Of course, there are so many
thoughts in our mind when we give something. At that time, sometimes you used to give something, asking for something in return. You want to study well with these blessings. You have to have a happy life in your future with the result of this dana or offering. There are kind of views in your mind. But still, when we talk about the real meaning of dana, just we are asking you, you have to give whatever you used to give without asking for anything in return. That means with pure mind, you are going to offer it. And then you can realize what Sammaditthi means here. Therefore, each time when you give something to someone with pure mind, just you have to give it. And then you think, of course, I have done my own duties. Whether they respect or not, whether they return or not, with whatever, but still, I have done my moral duties. This is what you have to keep in your mind when you practice dana or dana perfections. Thank you. නිවෙන තුරුණු සිත් වැඩසටහනින් අපි අද දවසේ කතාබහට ලක් කළේ වැරදි දැකීමෙන් තොරව නිවැරදි දැකීමෙන් යුතුව අනාගතයට මුහුණ දෙන්න තරුණ ඔබට කොහොමද මේ බුදුදහම මඟ කියා දෙන්න කියන කාරණාව. බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ දහම් පාසලේ දරුදැරියන් ගුරු බවතුන් ප්‍රශ්න යොමු කළ ආචාර්ය මිරිසේ ධම්මික ගෞරවනීය ස්වාමීන් වහන්සේ වෙත ඔවුන්ගේ ප්‍රශ්න තමයි ඔබෙත් ප්‍රශ්න. මේ ප්‍රශ්නවලට පිළිතුරු හොයා ගනිමින් ඔබට හෙට ලෝකය වඩාත් වෙනස් විදිහකට දකින්න, නිවැරදිව දකින්න, ලෝකය යහපත් කරන්නට බුදුදහම ඇසුරෙන් අද දවසේ හැකියාව ලැබෙන්නේ නැති කියලා අපි විශ්වාස කරනවා. බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ ප්‍රධාන අනුශාසක ආචාර්ය මිරිසේ ධම්මික ගෞරවනීය ස්වාමින් වහන්සේට අපේ ගෞරව නමස්කාර පෙරදරි ස්තුතිය පිරිනමනවා. ඒ වගේම ප්‍රශ්න යොමු කළ ඒ දහම් පාසලේ දරුදැරියන් ගුරු බවතුන්ට අපි ස්තුතිවන්ත වෙනවා. ඒ ප්‍රශ්න හරහා ඔබත් ඔබේ බොහොමයක් ප්‍රශ්න ගැටලු निराකරණය කරගන්න ඇති කියලා අපි විශ්වාස කරනවා. ඒ හරහා හෙට ලෝකය වෙනස් අයුරකින් ආධ්‍යාත්මිකව දහමින් දකින්නට ඔබට ආරාධනා කරමින් නිවෙන තුරුණු සිත් වැඩසටහනින් අපි සමුගන්නවා. දහමේ සැබෑ අරුත දැනෙන දවසක් ඔබට ප්‍රාර්ථනා කරමින්.